සුබ දවසක් ඉතින් ඔයාලට අදත් අපි අරගෙන ආවා හැන්දා. අද අපි හදන්න යන්නේ මේ වගේ තේ හැන්දා. තේ හැන්දා පොල් කට්ටෙන් තමයි අද අපි හදන්න යන්නේ. අපි එහෙනම් බලමු මේ වගේ තේ හැන්දා පොල් කට්ටෙන් කොහොමද හදාගන්නේ කියලා. අපිට තේ හැන්දා හදන්න පොල් කට්ටක් ඕනේ. අපි අරගෙන තියෙන්නේ මේ වගේ පොල් කට්ටක්. හැන්දා හදන්න අපි පොල් කට්ට දෙකට කපා ගන්න ඕනේ. මේ මම ඒක කපාගෙන තියෙන්නේ. කපාගෙන මේ වගේ එක පළුවක් තමයි ඕනේ අපිට තේ හැන්ද හදාගන්න. ඊට පස්සේ මේ තේ හැන්ද අරගෙන මේ පැත්ත මේකේ තියලා මෙතනින් මේ ළඟටම ගන්න එපා ඔයාලා. මේක පොඩ්ඩක් ඇතුල් කරලා මේ විදිහට ඇතුලෙන් තියාගෙන පෑනක් හරි පැන්සලක් හරි අරගෙන මේ විදිහට මේකේ මෙහෙ වටේට පොල් කට්ටෙන් ඇඳ ගන්න. පොල් කට්ටේ වල ඇඳ ගන්න පෑනේ. හරි මේ විදිහට ඇඳගෙන ඉවර වෙලා අපිට දැන් මේක කපා ගන්න තමයි තියෙන්නේ. ඔයාලට පොල් කටු කපන කීයටක් තියෙනවා නම් මේක ලේසියෙන්ම කපා ගන්න පුළුවන්. නැත්තම් අපි යකඩ කපන කීයටකින් තමයි කපා ගන්න යන්නේ. අපි අද කපන්නේ ඒකකින්. අපි බලමු එහෙනම් මේ කොහොමද කපා ගන්න කියලා දැන්. අපි ඉස්සරෝම කපා ගන්න ඕනේ මේ පොල් කට්ටේ දෙපැත්ත. මේ පැත්තයි තමයි අපි ඉස්සරෝම කපා ගන්න ඕනේ. මොකද නැත්තම් කපා ගන්න අමාරුයි. අපි ඉස්සරෝම මේ දෙපැත්ත කපලා ඉමු. හරි මේ විදිහට කපා ගත්තාන් පස්සේ අපිට මේ කපා ගන්න ලේසියි. අපි දැන් අර තියෙන පැන්සල් පෑන් ඉරි වලට කපා ගමු ටිකෙන් ටික ළඟට එන්න. මේ විදිහට ටික ඔයාලත් කපාගෙන අර ඇඳගත්ත කොටස කපලා ගන්න. අපි එහෙනම් දැන් ඒක කපාගෙන ඉමු. හරි අපි දැන් ඒක කපා ගත්තා. මේ විදිහට තමයි කපා ගත්තේ. පැන්සල් මේ පෑන් ඉර මේ විදිහට තියෙන්න ඔයාලා මේ විදිහට පොඩ්ඩක් තියලා කපා ගන්න. මොකද පස්සේ අවසානට මේක ග්‍රයින්ඩරෙන් ගාද්දින් තමයි ලස්සනට මේක ෆිනිෂ් වෙලා ඉන්නේ. ඒකින්ද මේ වගේ පොඩ්ඩක් තියලා ඔයාලා කපා ගන්න. අපි දැන් මේක සුද්ධ කරගෙන ඉමු. හරි පොල් කට්ට මේ විදිහට පිටයි ඇතුළයි අපි සුද්ධ කරගෙන තියෙන්නේ. අපිට දැන් තියෙන්නේ මේකට ඕන මිට හදාගන්න. අපි මිට හදාගෙන තියෙන්නේ. ඔයාලට මේ මිට හදාගන්න හැටි තියෙනවා අපේ කලින් වීඩියෝ එකේ. ඒක මම පහලින් දාලා තියන්න. මෙතන උඩින් මේ දාන ලින්ක් එකනුත් ගිහිල්ලා ඔයාලට බලන්න පුළුවන්. ඒ බලලා මේ මිට ඔයාලා හදාගන්න අපි කලින් වීඩියෝ එකේ හදන හැටි කියලා දීලා තියෙනවා. අපි මේක මේ කෑල්ල අරන් තියෙනවා මෙතන ඉඳලා මෙතෙන්ට පරතරය අඟල් 3 කාලා. එතකොට අපි මේ මෙතන ඉඳලා මෙතෙන් අරගෙන තියෙනවා අඟලක පරතරයක්. මෙතන ඉඳලා මෙතෙන් අරන් තියෙන්නේ අපි අඟල් 3ක පරතරයක්. අර කලින් මිටේ ඊට වඩා දිගට අරගෙන තියෙනවා. මේක තේ හැන්දක් හින්දා තමයි ඒ ගාන අරන් තියෙන්නේ. ඔයාලත් මේ විදිහට කපා ගන්න බලලා එක. අනිත් මිමි ඔක්කොම එකම සමානයි. අර තුන විතරයි වෙනස් වෙන්නේ. ඔයාලත් මේ වගේ එකක් කපාගෙන ඉන්න. හරි අපිට දැන් තියෙන්නේ මේ කට්ට මේ මිටට ගහගන්න. මේ විදිහට ඔයාලා ඔහොම තියා ගන්න ඕනේ. ඒ තියාගනින්දින් මේ වගේ කට ඇරෙනවා ඔයාලට පේනවා ඇති. දෙපැත්තෙම මේ විදිහට ඇරෙනවා. මේ පැත්තෙත් එහෙමයි. ඒක නැති කරගන්න අපි මේ වගේ නියනක් හරි මොකක් හරි ඔයාලට පහසු දෙයක් අරගෙන ඉවර වෙලා මේක මේ විදිහට ඔහොම කපලා ඉවර වෙලා මේක මේකට වද්ද ගන්න ඕනේ. අපි දැන් බලමු කොහොමද ඒක කපා ගන්න කියලා. මේ විදිහට ඔයාලා කපන ගමන් පොඩ්ඩක් කපලා ඉවර වෙලා මේ විදිහට පොල් කට්ට තියලා ඉවරලා බලන්න හරියනවද කියලා. එහෙම බල කපන්න නැත්නම් වැඩියෙන් කැපිලා මේ වැඩේ අවුල් යයි. ඔයාලා තිය බලම කපන්න මේ විදිහට. අපි දැන් ඒක කපාගෙන ඉවරයි. ඔයාලටත් මේ විදිහට හරියටම සෙට් වෙන
කන් කපා ගන්න. ඊට පස්සේ තමයි මේක ගහන්න තියෙන්නේ අපිට. හරි. අපි දැන් මේ විදිහට මේ කපාගෙන තියාගෙන තියෙන්නේ. අපිට දැන් ඊළඟට තියෙන්නේ මෙන්න මෙතන හදාගන්න. ඒ කියන්නේ මේක මේ ඔයාලට පේනවා ඇති මේක රවුම්. අරගේ මේ විදිහට කොටුයිනේ. මේ විදිහට අපි රවුම් වෙන්න තමයි මේක හදාගන්න ඕනේ. ඒක හදාගන්න තියෙන්නේ අපිට මේක මෙහිම තියලා මේ පැත්ත මෙහිම රවුම් වෙන්න ඔයාලා මෙන්න මේ ටික කීයතකින් වගේ කපා ගන්න. ඒ කපාගෙන තමයි අපි රවුම් කරගන්න ඕනේ. අපි දැන් මේක කපාගෙන ඉමු. ඊට පස්සේ බලමු කොහොමද රවුම් කරන්න කියලා. හරි. අපි දැන් මේක මේ විදිහට කපාගෙන තියෙන්නේ. මේක තව ටිකක් රවුම් කරගන්න ඕනේ මෙතෙන්ද වෙනක. මේකේ මේ තියෙන විදිහට. නැත්තම් අපි ඔහොම ගද්දින් මේක අර කට්ටේ බිම වදිනවා. ඒකයි මේ විදිහට රවුම් කරගන්නේ. මේක රවුම් කරගන්න මේ ඔයාලා වැලි කඩදාසියකින් ගාලා මෙතෙන්දම මේකේ පේන විදිහට රවුම් කරගන්න. ඔයාලට මේක වැලි කඩදාසියකින් ගාන්න අමාරුයි නම් අපි නම් ගන්න මේ වගේ එකේ. ඒ කියන්නේ මේකේ කියත්පටි 4ක් තමයි තියෙන්නේ. ඒ කියන්නේ කියත්පටි දෙකක් පරණ දෙකට කඩලා තමයි මේ වගේ හදාගෙන තියෙන්නේ. මේ විදිහට බැඳලා හදාගෙන මේකෙන් මේ විදිහට ඔහොම ඔයාලට ගාන්න ලේසි. ඒකින්ද ඔයාලත් මේ වගේ එකක් පුළුවන් නම් හදාගන්න. ඒ හදාගෙන මෙහෙම ගාන්න. එතකොට ඉක්මනින්ම ගා ගන්න පුළුවන් අර වැලි කඩදාසියෙන් ගානවට වඩා. අපි නම් මේ වගේ එකකින් තමයි මේක ගාගන්නේ. ඔයාලත් මේ වගේ එකක් හදාගෙන එහෙම ගාන්න. අපි දැන් මිට හදාගෙන ඉවරයි. මේ තියෙන මිට. අපිට දැන් තියෙන්නේ මේකට ඇන ගහ ගන්න, ඇන තියාගන්න තමයි තියෙන්නේ. අපි ඇන තියාගන්න ගන්න මේ වගේ ඇල්මිනියම් කම්බි මේ තියෙන්නේ. මේක හොයාගන්න තියෙන ඔය සමහර ගෙවල් වල එහෙම. අපි දැන් ඉස්සරෝ මේකට සිදුරක් ගහගෙන ඉමු. හරි. අපි සිදුරක් විදගත්තා. අපි එක සිදුරක් ඉස්සරෝ විදින්නේ, අනිත් සිදුර විදින්නේ ඇණයක් ගහලා ඉවරලා. අපි දැන් මේ වගේ අර ඇල්මිනියම් කම්බි අරගෙන ඉවරලා මේකෙන් මේ විදිහට දාලා පොඩි ඉඩක් තියෙන්න මේ විදිහට හදාගෙන මේ පැත්තෙනුත් තියලා මේක අපි කපාගෙන ඉමු. කපාගෙන ඉවර වෙලා තමයි මිටියක් අරගෙන තලා ගන්න ඕනේ. අපි මේක කපාගෙන බලමු කොහොමද තලා ගන්න කියලා. හරි. ඔයාලත් අපි නම් දැන් මේ හදාගෙන තියෙන්නේ දඬු අඬුවකට පොඩි පුංචියක් වගේ එකක් හිර කරලා තමයි හදාගෙන තියෙන්නේ තලා ගන්න. ඔයාලත් මේ වගේ එකක් හදා ගන්න. නැත්නම් ඔයාලා කම්බියක් උඩ හරි තියලා මේක තලන්න. ඔයාලත් මේ විදිහට හැන්ද මේක උඩ තියලා මේ පේන විදිහට තලා ගන්න මිටියකින්. අපි මේ විදිහට කටුවක් හරි පුංචියක් හරි තියලා තලා ගන්න ගන්නේ මේ විදිහට පොල් කට අනිත් පැත්ත හරවලා තියද්දින් අර විදිහට තිය වෙන්න. නැත්තම් වෙන එක තිබ්බොත් තිය වෙන්නේ නැහැ ලස්සනට. එතකොට තැලෙන්නෙත් නැහැ. මේ වගේ එකක් ගන්න මේ විදිහට ලස්සනට තැලෙන්න හින්දා. අපි එක ඇණයක් ගහගත්තා මේ විදිහට. අපි ඉස්සරෝම එක ඇණයයි ගහගන්නේ. ඇණ දෙකක් ගහනවා. ඒත් ඇණ දෙකම එකපාර ගහන්නේ. මොකද මේක ඇද වෙන්න බලනවා. ආහට්ට මෙහෙට යන්න බලනවා. ඇණ දෙකම ගහපුවාම එකක් ගහලා ඉවරලා හරියට හදාගෙන ඉවර වෙලා තමයි අපි ඊළඟ සිදුර ගහලා ඇණයක් ගහ ගන්න ඕනේ. අපි දැන් තව ඇණයක් අර වගේම තියාගෙන ඉමු. හරි. අපි දැන් ඇණ දෙකම තියාගෙන ඉවරයි. මේ තියෙන්නේ තියාගත්තාන් පස්සේ හරි. අපිට දැන් තියෙන්නේ මේක ග්‍රයින්ඩරෙන් ගාගෙන ෆිනිෂ් කරගන්න. අපි ඉස්සරෝ මේ කට්ට ගාගෙන ඉමු. මේ වටේට ඔයාලට පේන ඇති මේ කෑලි තියෙනවා. ඒව නැති වෙන්න
මේක වටේටම අපි ගාගනිමු. ග්‍රයින්ඩරෙන් ලස්සනට ඔහම රවුම් වෙන්න. හරි අපි පොල් කට්ට ගාගෙන ඉවරයි. ඔයාලා ගාගෙන ඉතින් අර අපි පෙන්නුවා වගේ මේ පැත්තට වෙන්න ගා ගන්න. මේක කෙලින් ඔහොම ගන්න එපා. මොකද ඔහොම ගන්න ලේසි. අර මෙහෙම පල්ලෙහාට ගාපුවාම මේක කට්ටයක් හිටින්නේ නැහැ. ඔහොම ඇතිල්ලිලාම තමයි එන්නේ. ඒක හින්දා තමයි අපි මේ පල්ලෙහාට ගාන්නේ. ඔයාලත් ඒ විදිහට ගාන්න. අපිට දැන් තියෙන්නේ මේ මිට ගා ගන්න. අපි දැන් මිටත් ග්‍රයින්ඩරෙන්ම ගාගමු. ඔයාලා මේක ගාද්දී මෙතන මේ කට්ටයක් වගේ තියෙන්නේ. ඒ කට්ටේ නැති වෙන්න මේ විදිහට ඔහොම මේ විදිහට මෙතෙන්ද මෙන්න ගා ගන්න. මේ කට්ටේ නැති වෙන්න මේ පැත්තෙනුත් එක මේ පැත්තෙත් එහෙමයි. කට්ටේ නැති වෙන්න ගා ගන්න. ඔයාලට මේක කෙලින්ම නැතුව ඩිසයින් එකක් වගේ ගා ගන්න ඕන. මේ පැත්තේ මෙතනින් හීන් වෙන්න මේ ලොකු වෙන්න වගේ. ඔයාලා මෙතනත් ගාද්දී මෙතන පොඩ්ඩක් හීන් කරලා මෙහි පොඩ්ඩක් මහත් වෙන්න ඒ විදිහට ඔයාලා ගා ගන්න. අපි එහෙම දැන් ගාගනිමු. හරි ඉතින් අපි හැන්ද ගාගෙන ඉවරයි. මේ තියෙන්නේ අපි ගාගත්ත හැන්ද. මේක තමයි අද අපි හදපු හැන්ද. මේ විදිහට තමයි ආවේ. ඉතින් ඔයාලත් ග්‍රයින්ඩරෙන් ගාලා ඉවර වෙලා 180න් වගේ වැලි කොලයකින් මේක තව පාරක් අල්ල ගන්න. එතකොට මේක ෆිනිෂ් වෙලා එනවා ලස්සනට. හරි. ඔයාලට මේක හදද්දී ගැටලුවක් ආවොත් මට පල්ලෙහින් කමෙන්ට් එකක් දාන්න. මම ඔයාලට රිප්ලයි එකක් දාන්න. එහෙනම් අදට අපි ගිහින් එන්න. තවත් අලුත් වීඩියෝ එකක් අරගෙන පස්සේ හම්බ වෙනකම්.